අපි වෙබ්සයිට් ඩෙවලොප් කරද්දී අපි ගොඩක් දුරට එන්ෂුවර් කරන දෙයක් තමයි බෑක් එන්ඩ් ඩේටාබේස් එකකින් අපි ඩේටා එනවා නම් අපේ සයිට් එකට ඒ සයිට් එකේ ඩේටා කොච්චර ආවත් අපේ සයිට් එකේ ලේඅවුට් එක ඩැමේජ් වෙන්න බෑ. ලේඅවුට් එක ලස්සනට පර්ෆෙක්ට්ලි මම ඩිසයින් කරපු විදිහටම වගේ end result එක output එකක් තියෙන්න ඕනේ කියන එක අපි ensure කරගන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේ ගෙනාවා text overflow ellipsis කියලා CSS rule එකක් ගැන. ඉතින් ගොඩක් අය ඒ ගැන කතා කරා. මොකද ඒකෙන් ඒගොල්ලන්ගේ වැඩ සෑහෙන ලේසි වුණයි කියලා. මොකද ඒ වගේ අවස්ථාවක් වුණාම ඒක line එකෙන් ඒක restrict කරලා ඉතුරු ටික user බලන්න ඕන නම් click කරලා ඒ විදිහට ඒගොල්ලන්ට කරගෙන යන්න පුළුවන් වුණා journey එක කියලා. ඉතින් ඊට පස්සේ ඊළඟට අහපු ඊළඟ ප්‍රශ්නේ තමයි line එකක් නෙමෙයි line දෙක තුනක් විතර මට පේන්නලා ඉතුරු ටික මට හයිඩ් කරගන්න පුළුවන් වුණා නම් කොච්චර හොඳද කියලා. මොකද සමහර වෙලාවට එක ලයින් එකෙන් ඒගොල්ලන්ට තේරෙන්නේ නැති වුණොත් යූසර්ට මේ මොකද්ද මේ කියන්නේ. ඒතොර එයාට තව ලයින් එකක් ඕන වෙනවනේ. නැත්නම් එයාට ක්ලික් කරන්න හිතෙන්නේ නැහැ කියලා. ඒක වැලිඩ් ක්වෙස්චන් එකක් නේ. එතකොට අපිට පුළුවන් CSS වලින් ඒ වගේ අවස්ථාවකටත් මුහුණ දෙන්න. එන අපි යමු ඉන්ට්‍රෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට්-එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා bell notification ඇතවලා MCodes family එකට එකතු වන්න. හරි. මෙතන තියෙනවා HTML page එකකුයි output එකයි. output එකේ තියෙනවා මෙන්න මේ විදිහට lorem ipsum content එකක්. මම පෙන්නන්නම් HTML එකේ මොනවද ලියලා තියෙන්නේ කියලා. හරි. මම මේක expand කරලා HTML එකට කෙලින්ම යන්න. මේ box එකක් තියෙනවා මෙතන. ඒක තමයි මේ contain එක div එක කියලා තියෙන්නේ. ඒක ඇතුලේ paragraph එකක් තියෙනවා. ඒක තමයි මේ සම්පූර්ණ content එක. හිතන්න මේ content එක අපිට back end එකේ ආවි කියලා. ඒතකොට මගේ දැන් output එකේ අන්තිමට මම මේ CSS ලියන්න යන්නේ පළවෙනි line 3 විතරක් පෙන්නලා ඉතුරු ටික hide කරන්න. ඒක තමයි මම අද මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ. එතකොට මම කලින් වීඩියෝ එකේ ගෙනාවා text overflow ellipsis කියලා. ඒකෙන් උනේ පළවෙනි line එක විතරක් තියලා ඉතුරු ටික හංගපු එක. ඩොට් තුනක් දානවා පළවෙනි ලයින් එක ඉවර වෙලා. ඒක තමයි මම text overflow ellipsis කියන එකේ කරේ. ඒක බලපු නැති අයට වීඩියෝ එක මම දාලා තිනවා. ඒකත් බලන්න පුළුවන්. හරි. දැන් මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ පළවෙනි ලයින් 3 විතරක් තියලා ඩොට් තුනක් තියෙන එක ඉතුරු ටික හංගලා. ඕක තමයි මම කරන්න යන්නේ. ඊට පස්සේ මම anchor tag එකක් දාලා තිනවා expand කියලා. ඒක මම හංගලා තියෙන්නේ. ඒක මම පෙන්නන්නම් JavaScript එකේ solution එක මම පෙන්නන්නම්. right. ඊට පස්සේ CSS එකට ගියොත් CSS එකේ තියෙනවා global select එක මෙහෙම margin padding 0 කරලා තියෙනවා. font family එකක් දාලා තියෙනවා. font size එක දීලා තියෙනවා. ඊට පස්සේ flexbox container එක use කරලා මම හරියට මේ box එක මැද්දට ගෙනල්ලා තියෙනවා. ඊට පස්සේ මේ div tag එකේ මැද්දේ paragraph එක තියෙනදී මේ div tag එකට මම padding එකක් width එකක් color එකකුයි දීලා තියෙනවා. හරි. ඊට පස්සේ anchor tag එක මේ විදිහට ස්ටයිල් කරලා තියෙනවා. හරි. මේ expand කියන ක්ලාස් එකත් මම ඔයගලන්ට explain කරන්නම් මේකේ JavaScript එක මම කියද්දි. හරි. දැන් පළවෙනිම අපි මේකෙදි කරන්න ඕන දේ තමයි අපි ලියන්න ඕන line 3ක් මට පෙන්වන්න. ඒකට මම ලියන්නේ line clamp 3. දැන් මේක මේක දැන් CSS specification එකට දාගෙන යන එකක්. ඒක නිසා දැනට මේක වැඩ කරන්නේ webkit කියන එකත් එක්ක තමයි. ඒතර මම webkit-line-clamp කියලා අපි මේක ලියනවා. ළඟදීම දවසක මේ line clamp එක වැඩ කරයි. එතකන් මේ webkit පාවිච්චි කරනවා. මොකද webkit එක අපි දැනට Chrome browsers, Edge හැම එකේම webkit run වෙන නිසා අපිට මේක ප්‍රශ්නයක් නැතුව දාන්න පුළුවන්. ඊට පස්සේ මේක තමයි line clamp 3. ඊට පස්සේ මම දාන්න ඕනේ display මේ paragraph එකට මම ලියන්නේ webkit box. හරිද? මේ box කියන එකක් දාන්න ඕ. ඊළඟට මම දාන්න ඕනේ හරි මම මේක රිෆ්‍රෙෂ් කරගන්නම්කෝ. මම මේක run කරගන්න. run කරා මුකුත් වෙන්නේ නැහැ. හරි. ඊළඟට මම කරන්න යන එක තමයි webkit box orient. ඒක vertical කියලා දාන්න ඕ. හරි. මම දැන් මේක රිෆ්‍රෙෂ් කරන්න. අන්න ඩොට් 3ක් පෙන්නුවා. දැන් මගේ පළවෙනි එක හරි. හැබැයි මොකද්ද මේ යටින් පේන්නේ? ඒ පේන්නේ overflow වෙච්ච එක. මම කරන්නේ මොකක්ද ඒකට? overflow hidden. overflow hidden දැම්මා. මේක වැඩ කරා. දැන් මට මේක තමයි ඕන උනේ. හරි. දැන් මම කලින් කිව්වා නේද මම JavaScript එකක් ගැන මම මෙතන කරා මේ anchor tag එකක් දාගෙන කියලා. හරි. මම දැන් මෙතන display නන්නේ දාලා තියෙන්නේ. මම මේ anchor tag එක show කරනවා. ඔන්න දැන් මම show කරා. දැන් මේක click කරාම වෙන්න ඕනේ මෙන්න මේක expand වෙලා ඉතුරු content එකේ දැන් මේ හැංගිච්ච ටික ඔක්කොම display කරන්න ඕන user ට කියලා හිතන්න. ඒක තමයි මට දැන් වෙන්න ඕනි කියලා. හරි. දැන් ඒකට මම ලියලා තියෙන එක මම මෙතන පෙන්නන්න. මම
expand කියලා ගත්තා මේ link එක variable එකකට expand link කියලා. ඊළඟට paragraph එක මම ගත්තා මේ paragraph එකේ class එක තමයි මේ තියෙන්නේ. ඒක මම ගත්තා තවත් variable එකකට මේ විදිහට. ඊට පස්සේ ඒ link එක click කරාම මේ ටික පේන්න ඕනේ. ඒක නිසා මම add event listener කියලා click කියන event එකට function එකක් ලියනවා. ඒ function එකේ මම කරන්න යන්නේ දැන් මෙතන තියෙනවා මෙහෙම කතාවක්. මේ webkit-line-clamp 3 මේකෙන් තමයි කියන්නේ මම lines කීයක් පෙන්නන්න ඕනද. මම දැන් 2 කියලා දැම්මොත් මේකට 2 කියලා මේකේ මොකද වෙන්නේ කියලා බලමු. refresh කරා 2යි පෙන්නුවේ. ඒ කියන්නේ මේ value එක මම දෙන value එක අනුව මේක adjust වෙනවා. හරිද? දැන් මම මේ 3 කියන එකනේ මෙතන ප්‍රශ්නේ උනේ. ඉතුරු ටික පෙන්වන්න ඕනේ. ඔක්කොම පෙන්වන්න ඕනේ කියන එක මම කොහොමද මෙතන පෙන්වන්නේ? ඒක කරන්නේ unset කියලා ලියන එක. මම ඒකට තමයි මේ expand class එකක් ලිව්වේ unset කියලා ඒක ලියමු. හරිද? ඊළඟට මම මේ ඇත්තට මේ javascript එක add කරන්න හදන්නේ අර තිබ්බ ඉස්සල්ලා ලියපු paragraph එකේ තියෙන මේ webkit-line-clamp කියන එක override කරන්න ඕනේ මගේ මේ class එකෙන්. ඒ කියන්නේ මෙයාව append වෙනවා මේ paragraph එකේ මෙන්න මෙතනට. හරියට මේ වගේ දෙයක් කරගන්නවා උතන්ට. හරිද? ඒක තමයි මම මේ දැන් ලියන්න යන්නේ. හරි. දැන් මේක තමයි මේ ලියලා තියෙන්නේ. හරි. දැන් මම මේක refresh කරගන්නවා. refresh කරාම කුතුන්නේ නැහැ. දැන් මම මේක expand click කරනවා. click කරපුවාම ඊතුරු ටික පේනවා. දැන් හිතන්න මම මේකට 2 කියලා දැම්මයි කියලා. මේකටත් 2 කියලා දැම්මයි කියමුකෝ. මම මේක refresh කරනවා. දැන් මම මේක click කරනවා. බලන්න ඔක්කොම ටික පේනවා. ඒ කියන්නේ මම මෙතනට දෙන line clamp එකේ ගාන අනුව අපිට define කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් මොකක් එකක් හදනවනේ. මේ සයිට් එකේ view එක visual design එක ඒ design එකේ අපි දාලා තියෙන line ගානට අපිට පුළුවන් මේකේ line clamp එකේ අගයක් දෙන්න. එතකොට අපිට ලේසියෙම මේ වැඩේ කරගන්න පුළුවන්. හරි. ඊළඟට මම මේ paragraph එකටනේ මේ ටික දුන්නේ. මම මෙතනදී කිව්වා div tag එකක් ඇතුලේ තමයි paragraph එක තියෙන්නේ. දැන් අපි පොඩ්ඩක් මෙහෙම හිතමු. මෙතන div tag එකක් නැහැ. හරිද? කෙලින්ම paragraph එකටම මම මේ කතාව කරන්න යන්නේ කියලා හිතන්නකෝ. හරිද? ඒ කියන්නේ paragraph මේ ලියලා තියෙන content ටිකම cut කරලා paragraph එකට දානවා. බලන්න මොකද වෙන්නේ කියලා. හරිද? ඔන්න මම මේක refresh කරනවා. refresh කරපුවාම මේක හරියට උනේ නෑ නේද? බලන්නකො මේ dot 3ත් පෙන්නනවා. line clamp 2 එකත් වැඩ. ඇයි මෙහෙම වුනේ? මෙන්න මේවා තමයි defects. මේවා තමයි ඔයගොල්ලන්ට එන්න පුළුවන් defects. අපි හැමෝම මේ වගේ දේවල් ආපු ගමන් බය වෙන එකයි වෙන්නේ. එහෙම වෙන්න එපා. ඒ වගේ වෙලාවක ආපු ගමන් කරන හැටි මම පෙන්නන්නම්. දැන් ඉස්සල්ලා මේක වැඩ කරානේ. අපි බලමු මේක වැරදුනේ කොතනද. අපි හොඳටම දන්නවා මේ ටික තමයි එන්න ඕනේ කියලා. අපි additional මේවා ටිකක් දැම්ම නේද? මොකකින් දුනේ? background color එකකින් නම් මේ වගේ එකක් වෙන්න බෑනේ. padding එකක් නම් තියෙනවා with. මෙන්න මේ padding එකේ තමයි ප්‍රශ්නේ උනේ. මේක මම cut කරගත්තා. මේක delete කරලා line එක නේද? දැන් මම මේක refresh කරනවා. වැඩේ හරි නේද? padding එකෙන් තමයි ඕක උනේ. ඒ නිසා තමයි මම හැම මොහොතෙම content එකක් දානවා මම ඒක div එකකින් surround කරන්නේ. div එකෙන් surround කරාම අපිට ගොඩාක් ප්‍රශ්න වලට විසඳුම් හම්බ වෙනවා. එතකොට ওই padding ප්‍රශ්න margin ওই ගොඩාක් ප්‍රශ්න වලට විසඳුම අපි content එක තනි කරන්න හොඳ නැහැ. content එක හැමතිස්සෙම wrap කරන div එකකින් අපිට ගොඩාක් ප්‍රශ්න වලට මග ඇරෙනවා. එහෙනම් මම මේ ටික ආයෙ cut කරලා ඒ count කියන එකට දාලා padding එකක් දෙන්නම් 10යි කියලා. 10යි px. හරි. දැන් මේක refresh කරනවා. දැන් හරිනේ. ඔන්න ලස්සනට තියෙනවා. මම මේ control එක ගැහුවා. මම අතන මේ background color එකත් අයින් කරන්න. නැත්නම් හිතා මේ කළු පාටින් තියෙන නිසා මේ content පේන්නේ නැහැ කියලා. මේ තියෙන්නේ මේ. දැන් මම මේ මෙතන තියෙන padding එක ගලවලා මෙතනට දැම්මොත් බලන්න මේ වගේ වැඩක් වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න මේ line ටික දානවා නම් එතනටව padding දාන්න එපා. padding දාන්න හැමතිස්සෙම wrap කරන්න ඒ paragraph එක div එකකින් wrap කරලා ලස්සනට කරන්න. එතකොට මේක කිසි ප්‍රශ්නයක් නැතුව අපිට අවශ්‍ය output එක අපිට හම්බ වෙනවා.
හොඳයි මේ ගැන තමයි අද අපි කතා කරන්න මේ වීඩියෝ එක හැදුවේ මොකද ලයින් එකට විතරක් රිස්ට්‍රික්ට් කරන්න පුළුවන් අපිට ටෙක්ස්ට් ඕවර්ෆ්ලෝ ඉලිප්සිස් කියන එකෙන් නමුත් අපිට එක ලයින් එකකට වඩා ආපොත් අපිට රෙස්ට්‍රික්ට් කරන්න මොකද සමහරවිට කන්ටෙන්ට් වල නැත්තම් අර රිස්ක්‍රයිබ් වෙන්නේ නැත්තම් අපි මොකද්ද කියන්න හදන්නේ කියලා ඒතර යූසර් ඒකට ඒක දිහා බලන්නේ නැති වෙයි. ඒතර ඒකත් අපිට පාඩුයි. ඒක නිසා අපි ලයින් දෙක තුනක් විතර අපිට පෙන්නලා ඉතුරු ටික අපිට ඩොට් තුනකින් හංගන්න පුළුවන් නම් ඒක ගොඩක් එෆිෂන්ට් කියලා මට හිතෙනවා. හරි එහෙනම් මම සමරි එකක් කියන්නම් අද පාඩමේ ඒ තමයි අපි ලයින්ස් වලට රෙස්ට්‍රික්ට් කරනවා නම් ලයින් ගානකට අපි මේ ලයින් ක්ලෑම්ප් කියන එක පාවිච්චි කරනවා ලයින් ක්ලෑම්ප් එක දැන් කරන්ට්ලි අලුත්ම ස්පෙસિෆිකේෂන් එකට මේක එන නිසා මේක තාම වැඩ කරන්න පුළුවන් වැඩ නොකරන්න පුළුවන් නමුත් කමන්නේ මේකත් දාලා ඊට පස්සේ webkit කියන prefix එක ඉස්සරහින් දාලා මේකම ආපහු duplicate කරලා ලියනවා ඊට පස්සේ webkit box කියලා අපි display එකේ මේකට දෙනවා මේ paragraph එක ඒ ආකාරයෙන් අපි webkit box orient කියලා vertical එක දුන්නා or for hidden එක දුන්නා මේ ටික පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ වැඩේ කරගන්න එතකොට අපි width එකක් මෙතන දුන්නානේ අපිට මෙතන ඇතර width එක දෙන්න ඕනෙත් නෑ අතර මේක හංගන්න පුළුවන් අපිට ඒක 100%ම width එක දෙන්න ඒකත් වැඩ කරනවා මේ තියෙන ලස්සන්ට වෙනවා ඉතින් ඒක නිසා ඒකේ ප්‍රශ්නයක් නෑ අපිට width එක දුන්නත් නැතත් කියලා ප්‍රශ්න මම දැනට මේ width එකක් දුන්නේ මේක ටිකක් අර ලස්සන්ට අර box එක හරියට මැද්දට වගේ එනකොට හොඳට පේන නිසා එහෙනම් හරි එහෙනම් මේ ටික තමයි අද දවසේ මම ගේන ලෑස්ති උනේ එහෙනම් channel එකට subscribe කරලා bell notification එක ඔබලා වීඩියෝ එක හොඳ නම් like එකකුත් දාන්න. යාළුවෝ අතර හැමෝම share කරගන්න. ඒ වගේම මම හැමදාම වීඩියෝ එකක් upload කරනවා. ඒක නිසා ඔයගොල්ලෝ habit එකක් කරගන්න. හැමතිස්සෙම මේ වීඩියෝ එක බලන්න channel එකට ඇවිල්ලා හැමදාම අලුත් වීඩියෝ එකක් එනවා. ඒතර ඔයගොල්ලන්ට අලුත් දෙයක් ඉගෙන ගන්න හම්බ වෙනවා මේ වගේ. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.